ප්‍රවීණ රංගන ශිල්පිනී විශාකා සිරිවර්ධන මහත්මිය 63 වියේදී අභාප්‍රාප්ත විය. පිළිකා රෝගී තත්ත්වයක් හේතුවෙන් ඇය කලත්තිස්සේ ප්‍රතිකාර ලබාගෙන තිබූ අතර කුරුණෑගල රෝහලේදී ඊයේ එනම් 23 වෙනිදා ඇය ජීවිතයට සමුදුන්නාය. 1981 වසරේ ශ්‍රී කුලරත්නගේ අනුරාධා චිත්‍රපටයෙන් සිනමාවට පිවිසි ඇය සනසන්නමා සුරදූතියෝ චිත්‍රපටවල ප්‍රධාන චරිත රඟපෑ අතර යහළුවේ හෙලි සසිර චේතනා සඳමඩල සත්‍යාදේවි රන්දම්වැල් ක්‍රිස්තු චරිතයේ යසෝමා ඇතුළු චිත්‍රපට 30කට වැඩි ගණනක රඟපා තිබේ. සරසවියේ නැගියෙන නිලිය සම්මානයෙන් 1985 දී ඇය පිදුම් ලද අතර 1986 OCIC කුසලතා සම්මානයෙන්ද ඇය පිදුම් ලැබුවාය. සිංහල සිනමාවේ උසම නිලිය ලෙස ඇ මාධ්‍ය තුල හඳුන්වා තිබිනි. ඇ වරක් ඒ ගැන මෙසේ කියා තිබුණි. සිනමාවේ ප්‍රබල චරිත නොලැබුණාමත් නෙවෙයි කිහිපයක්ම කළා. භීෂණයේ අතුරු කතාවක් චිත්‍රපටයේ මට ලැබුණු හොඳ ප්‍රබල චරිතයක්. ඒත් මෙන්න මේකයි ඇත්තම කතාව. අපේ රංගන ශිල්පිනියන්ව ලේබල් ගැහුවා. මෙයා මේ චරිතවලට, එයා මේ චරිතවලට කියලා. ඉතින් නොයෙක් ප්‍රබල කියන චරිත හැමදාමත් ලැබුණේ ඔවුන්ට. මම ලද දෙයින් සතුටට පත් වුණා. යම් යම් චරිත නොලිබී යන්න උසත් බලපාන්නට ඇති. මොකද පෙම්වතියගේ චරිත මට ලැබුණේම අඩුවෙන්. මගේ උසට හරියන නළුවේ හිටියේ නැහැ. ඒත් මේ උසට මම කැමති. තාමත් මගේ උසට ගහන්න නිලියක් ශේෂ්ත්‍රේ නැහැ. සිනමාවේ උසම නිලිය වීම මට ගෞරවයක්. මම සරල ගැහණියක්. ගමේ කම මා සතුව තියෙනවා. මගේ අම්මා මැරෙනකම් මා එක්ක උන්නේ. ඇයි මිය ගිය පසු ජීවිතේ පාළුවක් දරුණා. සැමියා ළඟ ඉන්න නිසා ලොකු ප්‍රශ්නයක් නැහැ කියලා තමයි ඇයි කියලා තිබ්බේ. තුලාගාර සරල මනමාලි කිත්සිරිගේ ඉරණම දෙවෙනි වේදිකාව සෙවිල් පාලික් වැනි ටෙලිනාටි රසකටද ඇ රංගනයෙන් දායක වී තිබේ. සබ්ගස්තන්න කලගිනිහේනි ප්‍රදේශයේ ඇ පදිංචිව සිටියාය. දේහේ පිළිබඳ අවසන් කටයුතු ඇගේ උපන්ගම වූ කුරුණෑගල කටු පොතදී සිදු කිරීමට නියමිත බව වාර්තා වෙනවා. ඉතින් රටක් ආදරය කළ මේ ආදරණීය රංගන ශිල්පිනියගේ ජීවිතයේ සොඳුරු මතකයන් කිහිපයක් තමයි අපි මේ ඔබ වෙත ගෙනෙන්නට හිතුවේ.
ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නැවතත් video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.